මේ මෙතන තමයි අපිට මල් එහෙම තියන් තියෙන්නේ. ලස්සනයි ඉතින්. නාගදීප පන්සල. එතන බුදුන් හාමුදුරුවන්ගේ ප්‍රතිමාවක් හදලා තියෙනවා. මම මේ සූට් එකේ තමයි වැඩේ කරන්නේ. මෙන්න මෙතන තමයි නාගදීප වංශ කතාව තියෙන්නේ. ගොඩක් ප්‍රතිමා තියෙනවා මේකේ පන්සලේ හදලා. අර උඩට ප්‍රතිමා නම් තියෙන්නේ. අපිට දැන් මේකට ගිහිල්ලා වන්දනාමාන කරන්න ඒ ටික කරන් තියෙනවා. අපි ඒ කරලා ව්ලොග් එක පටන් ගන්නවා. අනේ ආයිත් කියන්නම් මගේ YouTube channel එක subscribe කරලා මට පොඩි හරි සපෝට් එකක් දෙන්න. ඒ වගේම ඔයාලට සතිපතා රිමෝට් දිනා ගන්න ඕන නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. අපි මේ මෙතන වීඩියෝ කරන්නේ නෑ, කට්ටිය ඉන්නවා. ඒ හින්දා අපි මෙතන වීඩියෝ එක නවත්තනවා. හැමෝටම good luck..